හායි යාළුවනේ, මගේ දිල්ෂානි ව්ලොග් YouTube channel එකට TikTok සහ Facebook පිටුවට ආදරෙන් පිළිගන්නවා ඔයාලව. මේ මගේ සුපර් මාකට් එකට අවශ්‍ය බඩු ගන්න මේ මැයි 24 25 මදර්ස් ඩේ එක තිබ්බා මෙහෙ. ඒකට ඇවිත් තිබ්බ මල් තමයි මේ ඔයාලට පේන්නේ. ඉතින් හරිම ලස්සන මල් තිබ්බා අම්මලා වෙනුවෙන් දරුවන්ට මිලදී ගන්න. මටත් ගොඩාක් ආස හිතුණා. ඉතින් මේ පේන්නේ ඔයාලට ලූණු. මං ලූණු ගත්තා. තව මං කැරට් ගත්තා. තව මං ස්ට්‍රෝබෙරි ගත්තා. ඊට පස්සේ ගත්තා රාස්බෙරි. මං හරි ආසයි මේවා කන්න. ඒ හින්දා මං ඒවා ගත්තා. මේ පේන්නේ ඔයාලට සුපර් මාකට් එකේ ඇතුළ මේ එළවලු සහ පළතුරු තියෙන සෙක්ෂන් එක. මේ තියෙන්නේ සුදු ලූණු. ඊට පස්සේ මේ තියෙන ඇපල්. මං ඉතින් ඒ දේවල් ගත්තා. මේ තියෙන්නේ නාරං. ඒවා චුට්ටක් හරිත් නැහැ. ඒ වුණාට මං ගත්තා මට කන්න ආස හින්දා. මැංගෝ දාලා තිබුණා එක ගෙඩියක් රුණා 10ට. ඉතින් මං ඒවත් ගත්තා. මේ සුපර් මාකට් එකේ ඇඳුම් එහෙමත් තියෙනවා. ඉතින් මේ සමර් එකට ඇවිල්ලා තියෙන දේවල් තමා මේ පේන්නේ. ඉතින් ගොඩක් අය මේකෙනුත් හැමදේම ගන්නවා. මේ කාට් එකේ තියෙන මං ගත්ත බඩු අපි බලමු මං මොනාද අරගෙන තියෙන්නේ කියලා. ඉතින් මම ගත්තා ස්ට්‍රෝබෙරි, රාස්බෙරි, chicken, mango, carrot, cappuccino, milk, නෝකෝල්, සුදු ලූණු, ලූණු, ලුණු, ෆ්‍රෝසන් පරාතා. ඒවා මං ඔය හදිසියට ගෙනල්ලා තියාගෙන ඉන්නවා. වැඩට යද්දි ලේසි වුණොත් ගන්න. ඉතින් මගේ ග්‍රොසරි ෂොපින් වීඩියෝ එක බැලුවට ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් ලස්සන වීඩියෝස් බලන්න මාව ෆලෝ කරලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න කියලා මං ආදරෙන් ඉල්ලනවා..